මේ විදිහට ඔයාගේ සෙටින් එක ෆෝන් එකේ ඔන් වෙනවා. ඔයාට ඕනේ නම් මෙතනින් ඔයාට ඕන කරන ටික ඕන නම් මෙතන දාගන්න පුළුවන්. සාදරයෙන් පිළිගන්නවා KD Bro Tech YouTube channel එකෙන් කියන අලුත් වීඩියෝ එකක් සමග. ඉතින් ඔයා කලින් දැක්කා වගේම අපි බලමු ඔයාගේ ෆෝන් එකේ කොහොමද මේක ඔන් කරගන්නේ කියලා. විශේෂයෙන්ම මේක Samsung phone එක ගොඩක් දුරට තියෙනවා. අනිත් ෆෝන් වල තියෙන තැන සහ තියෙන ආකාරය වෙනස් වෙන්න පුළුවන්. වැඩි කතා ඕනේ නැහැ. අපි යමු අද වීඩියෝ එකට. මුලින්ම ඔයා ඔයාගේ ෆෝන් එකේ සෙටින් වලට යන්න. ඊට පස්සේ සෙටින් වල යටට ගියපුවාම මෙතන තියෙනවා ඇක්සෙසිබිලිටි කියලා. ඔයා ඒකට යන්න. ඔයාගේ මෙහෙම හොයාගන්න නැත්නම් ඔයා ෆෝන් එකේ සර්ච් බාර් එකේ මෙතන සර්ච් කරන්න. හරි, ඔයා එතෙන්ට ආවට පස්සේ මෙතන තියෙනවා මෙතන තියෙන මේ ඔප්ෂන් එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඇසිස්ටන්ට් මෙනු කියලා. ඔයා ඒක ඔන් කරගන්න. ඊට පස්සේ ඔයා ඒක උඩ ටච් කරන්න. හරි, මේ විදිහට ඔයාගේ සෙටින් එක ෆෝන් එකේ ඔන් වෙනවා. ඔයාට ඕනේ නම් මෙතනින් ඔයාට ඕන කරන ටික ඕන නම් මෙතෙන්ට දාගන්න පුළුවන්. බැක් වෙන්න හෝම් එක, icons එක, ස්ක්‍රීන් ඔෆ්, සද්ද වැඩි කරගන්න, ස්ක්‍රීන්ෂොට්, නොටිෆිකේෂන් පැනල් එක, පවර් ඔෆ් මෙනු එක, බ්‍රයිට්නස්, මේ වගේ කැමති එකක් ඔයාට මෙතෙන්ට දාගන්න සහ අයින් කරගන්න පුළුවන්. ඒ වගේ මෙතන තියෙනවා මේ එකක් එළිය අඩු වැඩි කරනවා වගේ වැඩි කරගන්න. ඉතින් මේකෙන් වෙන්නේ ඔයාගේ මේ ඇසිස්ටන්ට් මෙනු එකේ බටන් එකේ පේන එක අඩු වැඩි වෙනවා. ඒක වැඩි කරපුවාම ඒක පේන එක අඩු වෙනවා. ඒක අඩු කරපුවාම ඒක හොඳට පැහැදිලිව පේනවා. ඊට පස්සේ මෙතනින් ස්මෝල්, මීඩියම්, ලාජ් විදිහට කැමති සයිස් එකක් ඔයාට දාගන්න පුළුවන්. ඉතින් මං හිතනවා අද වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.